මචං බොක්කලා බොක්කලා සෙට් එක සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා මාගේ චැනල් එකෙන් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක. ඉතින් මුන් සද්ද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඉවෝ ගන් එකක් ගන්නක්. ඉතින් අනිවාර්යෙන් ඔන්න මාස ගාණක් සල්ලි එකතු කරලා ඉවෝ ගන් එකක් ගත්තා. ඉතින් මේකේ මුලින්ම මම රෙකෝඩ් කරා. ඉතින් මේ ඉවෝ වොලට් එකේ 50 ඉඳන් ස්පින් කරන එකක්. ඒක මගේ අතින් ඩිලීට් වෙලා. දැන් ඉවෝ වොලට් එකේ අර අන්තිම ටික අන්තිම ස්පින් 15 දෙන එක තමයි තියෙන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යන් අද වීඩියෝ එකට. Ela pode, ela pode, né? හරි බං ඉතින් දැන් මං මේ ඉවෝ ගන් එකේ ලෙවල් අප් කරන්න ලෙවල් 3ට දාන්න කෑලි 90ක් බයි කරා. බොක්ස් ඕපන් කරනට වැඩිය අර 40 බොක්ස් ඕපන් කරනට වැඩිය මේ මං ගාව 600 කූපන් එකකුත් තිබ්බා. ඒකෙන් ඉතින් මේ මං කෑලි 90ක් අරන් දාගත්තා. කෑලි 90ක් නෙමෙයි, කෑලි 30ක් තිබ්බා මේකේ. කෑලි 50ක් ගත්තා ජෙම් 500ක් දාලා. සාමාන්‍යයෙන් මට මේ ඉවෝ ගන් එක ලෙවල් 3ට දාන්න රුපියල් 4000ක් වගේ ගියා. එහෙනම් ඉතින් අපි බලමු ඉවෝ ගන් ස්පින් කරන වීඩියෝ එක. ඒක පුංචි පුංචි මතක් කිරීමක් කරන් දෙනවා. අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් දාලා තියාගන්න මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ බලා ගන්න. හරි මචං ඉතින් ඔන්න අපි ට්‍රික් එකක් එහෙම දාලා ඇවිල්ලා ඉතින් ටී ස්පින් එකක් තමයි මුලින්ම දෙන්නේ. අපි මේක රටාවකට තමයි දෙන්නේ. ඉතින් ටී ස්පින් එකක් දුන්න ඉතින් ස්පින් 13 වෙනකම්ම කරකැව්වා. ආවේ නෑ. ඉතින් මේ මට ඒ ටික රෙකෝඩ් කරගන්න මේ බැරි රෙකෝඩ් කරගත්තා. ඒක මගේ අතින් ඩිලීට් වෙලා. ඊට පස්සේ අපි දෙමු තවත් 105 ස්පින් එක, 135 ස්පින් එක. ඒකෙනුත් ආවේ නෑ. අර මොනවද බොක්ස් එකක් ඕපන් වුණා. දැන් නම් මචං අන්තිම ස්පින් 7 තියෙන්නේ. මම මේකේ ආසම, මේකේ අර ෆාමස් එක වගේ වැදුනොත් නම් 7 චුරයි 7 බොකයි. ඒ උජියත් ඒ වගේමයි. ඒ උජියන් ටිකක් හරි හොඳයි. මම මේකෙන් එයි කියලා බලාපොරොත්තු වෙන් ඉන්නේ. UMP හරි AK එක හරි ආවොත් තමයි. මං ආසාවෙන් ඉන්නේ UMP එකට AK එකට. ඒ දෙකෙන් එකක් ආවොත් තමයි ඉතින් මං ආස. ඊට පස්සේ ආපහු ඉතින් අපි 30 ස්පින් එකක් දෙමු. බලමු. ඒකනොත් අර වැඩක් නෑ. මොනවද අර හීල් මේ එකක් ආවේ. හරි ඉතින් අපි ගිහලා ජෙම් ටිකක් දාන් එමු. ඉතින් අපිට ඉවෝ ගන් එක ගන්න සාමාන්‍යයෙන් ජෙම් 170ක් වගේ තමයි මදි වෙලා තිබ්බේ. ඉතින් ඔන්න මං ජෙම් 215 දාගෙන ආවා. ඉතින් අපි බලමු එක ස්පින් එකක් දීලා අපි රටාවකට ඕන දෙන්නේ. ඉතින් දැන් නම් ඉතින් කොහොමත් වැඩක් නෑ. තව ස්පින් පහ දෙන්න, ස්පින් පහක් දීපු ගමන් ආයි බලමු මොන ඉවෝ ගන් එක දෙන්නේ කියලා. අඩෝ UMP ආවා. අඩෝ වාසියක් තමයි බං. අඩෝ UMP ආවා බං. මං ආසාවෙන් හිටපු ගන් එක තමයි ආයි UMP හරි AK එක හරි. UMP එක තමයි ගොඩක්ම ආසාවෙන් හිටියේ. අඩෝ ඔන්න ජීවිතේ ලොකු හීනයක් හැබෑ කරගත්තා. ඉතින් ඉවෝ ගන් එකක් ගත්තා. බොහොම අමාරුවෙන් සල්ලි එකතු කරලා මාස ගාණක් කන්න නැතුව සල්ලි එකතු කරලා ඔන්න ඉවෝ ගන් එකක් ගත්තා බං. ගැම්මක් තමයි. මත් තමයි වොයිස්. ඒක හැබැයි බලුම වැඩේ කියන්නේ මේ ජෙම් 1350ක්ම ගෑවා කියන්නකෝ. හරි බං ඉතින් ඔන්න අපි UMP update කරන්න ආවා. ඉතින් මං කෑලි 50කුත් බයි කරගෙන ආවා. ඉතින් UMP එක ඔය දෙක තමා ඔය විදිහට තියෙන්නේ. ඉතින් ඔන්න අපි අප්ඩේට් කරන්න යන්නේ ෆෝන් එකත් ලැග් වෙනවා බං. අඩෝ දැක්කනේ ඒක අප්ඩේට් වෙන ගැම්මනේ. එක්කනේ අඩෝ පට්ට. ඒ කියන්නේ චූටි එකට UMP level එකට වඩා දෙකේ චූටි වෙනසයි තියෙන්නේ. අර උඩින් පොත්තක් වගේ එකක් ඇවිල්ලා. ඉතින් අපි ගැම්මටම ලෙවල් 3ට දාන්න යන්නේ. ලෙවල් 3ට දැම්මම නම් පහරක් ඉතින්. ගැම්මටම ඉතින් ඔන්න අපි ලෙවල් 3ට දාන්න යන්නේ අපේ UMP එක. අඩෝ දැක්කනේ බං ගැම්ම. ලෙවල් 3ට දැම්මා UMP එක. පහරක් නේ බං. හරි බං ඉතින් අද වීඩියෝ එක ඉතින් මෙතනින් ඉවර කරන්න. ලෙවල් 4ට දාන්න කෑලි මදි. ඒකත් ඉතින් මං තව දවස් දෙකකින් විතර ලෙවල් 4ක් දාලා දානවා ඉතින්. හරි. එහෙනම් ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න ඔයස්. බයි බයි ඔය කට්ටිය හැමෝටම. එකම පොඩි මතක් කිරීමක් කරන්න තියෙනවා. ඉතින් ටොප් අප් කරගන්න ඕන සෙට් එක ඉන්නවනේ. ටොප් අප් කරගන්න ඕන සෙට් එක ඔන්න පෝස්ට් එකේ තියෙන නම්බරේට මැසේජ් එකක් දාන්න. ඉතින් ඔය තියෙන ප්‍රයිස් වලට ඔයාලට අපෙන් ටොප් කරන්න පුළුවන්. දැන් බොයිස් අදට ගිහිල්ලා එන්න..